තෙරුවන් සරණයි ආයුබෝවන්. සාමාන්‍ය පෙළ බුද්ධ ධර්මයේ විෂයට අදාළව ප්‍රශ්න සහ පිළිතුරු කතා කරන 12 වෙනි දවසේ සාකච්ඡාව තමයි අපි ආරම්භ කරන්නට සූදානම් වෙන්නේ. අද දවසේදීත් අපි ඔබට ගොඩක් වැදගත් වෙන තොරතුරු සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සියලුම සාකච්ඡාවන් අපි සිදු කරන්නේ පිරිවෙන දහම් පාසල අපගේ YouTube නාලිකාව. ඒ වගේම Facebook පිටුවක් තියෙනවා, පේජ් එකක්. Facebook සමූහයේ ප්‍රධානම සමූහයේ පිරිවෙන දහම් පාසල අපේ සමූහය. මේ සම්බන්ධතාවත් එක්ක මේ සමූහය එක්ක පිටුව එක්ක ඔබට එකතු වෙන්න පුළුවන් මේ සාකච්ඡාවන් වලට සම්බන්ධ වෙන්නට. ඒ වගේම මීට කලින් අපි සාකච්ඡා කරලා තියෙන සියලුම කොටස් සියලුම පාඩම් එකම ප්ලේලිස්ට් එකකට හදලා ඔබට ලබා දෙන්නටත් අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපේ පිටුවත් එක්ක ඒ වගේම සමූහයත් එක්ක එකතු වෙලා ඔබගේ තොරතුරු දැනුවත් කරලා තියන්න. ඔබට එතකොට ලින්ක් එකක් විදිහට සියලු පාඩම් එකම තැනකදී එකම විදිහට දිගට පාඩම් නරඹන්නට අධ්‍යයනය කරන්නට පුළුවන් විදිහට ඔබට ලබා දෙන්නට අපි අදහස් කරනවා. අද දවසේදී සඳුදා දවසේ රාත්‍රී 9ට පැවැත්වෙන පන්තිය අපි ගොඩක් වෙලාවට කතා කරන්නේ 10 ශ්‍රේණියට අදාළ පාඩමක් ඇසුරින්. අඟහරුවාදා දවසේ තමයි 11 ශ්‍රේණියට අදාළ පාඩමක් ඇසුරින් අපි කතා කරන්නේ. මේ විදිහට අපි කතා කරන්නට හේතුව තමයි අපිට ප්‍රශ්න පමණක් දිගට සාකච්ඡා කරගෙන යන්නට තිබුණා. ඒත් අපි එහෙම ප්‍රශ්න පමණක් සාකච්ඡා කරන්නේ නැතිව සමහර විට ඔබට අතහැරිච්ච මගහැරිච්ච අමතක වෙච්ච කොටස් තියෙන්නට පුළුවන්. දැන් විභාගයට ළඟ නිසා මේ විදිහට සාකච්ඡා කරාම ඔබට ගොඩක් මතක හිටීවි. ඒ වගේම ඔබට අවධානය යොමු වෙච්ච නැති තැන් අවධානයට අරගන්නට පුළුවන්කම ලැබේවි. 10 ශ්‍රේණියේ බුදු ධර්මයේ පොත ළඟට අරගන්න 7 වෙනි පාඩම පෙරලා ගන්න. මාතෘකාව තමයි මහලු වියෙහි දුක් නොවන්න තුරුණු දිවිය ගොඩනගන්න කියන මාතෘකාව. මහලු වුණාට පස්සේ දුක් සහගතව ජීවත් වෙන්නේ නැතිව ඉන්නට තරුණ කාලයේම තමන්ගේ ජීවිතය ගොඩනගා ගන්නට කියන අදහස ප්‍රකාශය තමයි මේ තියෙන්නේ. මහලු වුණාට පස්සේ අපිට තරුණ ශක්තිය, තරුණ ජවය ඒ එකක්වත් නැති වෙනවා. ධනෙ මිල මුදල් ඒ දේවලුත් නැති වුණාම, ධර්මානුකූලව ශක්තිමත්ව හදාගත්ත හිතකුත් නැති වුණාම අපට ගොඩක් දුක් විඳින්නට වෙනවා, පසුතැවෙන්නට සිද්ධ වෙනවා. එහෙම නොවෙන්නට අපේ ජීවිතය ගොඩනගා ගන්නට ඕන ආකාරය ගැන තමයි මේ පාඩමේදී අපි සාකච්ඡා කරන්නේ. මහවැසි වැස පොකුණ පිරී තිබින. එහි මත්ස්‍යයෝ රංචු ගැසී පිහිනමින් සිටියහ. පොකුණ ඇසුරු කොට ජීවත් වූයේ මහලු කොස්වා ලිහිණියකි. ඒ විදිහට තමයි පාඩම ආරම්භ වෙන්නේ. මහවැසි වැස පොකුණ පිරී තිබින. ගොඩාක් ලොකුවට වැහැලා මහා විශාල වර්ෂාවක්, ධාරානිපාත වර්ෂාවන් වැහැලා වැස්ස කාලෙට මේ දරුවන්ට අමුතුවෙන් කියන්නට ඕනේ නැහැ. කොහොමද වහින්නේ, කොහොමද ඇලදොල ගංගාවන් පිරෙන්නේ කියලා අපි අමුතුවෙන් කියන්නට ඕනේ නැහැ. ඕනතරම් වැව්, ඇල, දොල, ගංගා පිරීලා යන විදිහ වැස්සට පස්සේ අපි දැකලා තියෙනවා. එතකොට මහවැසි වැස පොකුණ පිරී තිබෙන. පොකුණක් තියෙනවා. මේ පොකුණ හොඳටම පිරීලා. එහි මත්ස්‍යයෝ රංචු ගැසී පිහිනමින් සිටියහ. මත්ස්‍යයෝ කියලා කියන්නේ මත්ස්‍යයෝ කියන්නේ මාළුවෝ. මාළුවෝ පීනමින් ඉන්නවා. මාළුවෝ
පීනමින් ඉන්නවා. මත්ස්‍යෝ කියලා කියන්නේ මාළුවෝ පීනමින් ඉන්නවා. ඊට අමතරව වැහැලා වතුර පිරීලා ඉතිරිලා යනවා. මාළුවෝ රංචු පිටින් පිහිනනවා. පොකුණ ඇසුරු කොට ජීවත් වූ මහලු කොස්වා ලිහිණියෙකි. මහලු කොස්වා ලිහිණියෙක් ඉන්නවා. කොස්වා ලිහිණියා මහලු වියට පත්වෙච්ච කොස්වා ලිහිණියෙක්. කොස්වා ලිහිණියාගේ විශේෂත්වය මොකක්ද? විශේෂ ලක්ෂණය මොකක්ද? මහලු වියට පත් වෙලා එහෙම නැත්නම් වයසට ගිහිල්ලා. අලසේකු හෙතම පොකුණෙහි සිටි මසුන් දෙස නොබැලුවේය. ඔවුන් ගොදුරු කොට නොගත්තේය. හරිම කම්මැලි අලස කොස්වා ලිහිණියෙක්. ඒ තරම් වැහැලා පොකුණ පිරීලා මාළුවෝ රංචු පිටින් පීනනවා. ඒත් මේ මහලු අලස කම්මැලි කොස්වා ලිහිණියා අර මාළුවෝ දිහා බැලුවද? නැහැ. මේ මාළුවෝ දිහා බැලුවෙවත් නැහැ. මහවැසි නිමවිය, නියගය උදාවිය, සැඩ හිරුරැස් පොකුණ මත පතිත වූයේය. දින දෙක තුනකින්ම පොකුණ සිඳී ගියේය. එහි විසූ මත්ස්‍යෝද මියදුනෝය. මොකක්ද වෙන්නේ? වැස්ස කාලයේ තිබුණු ධාරානිපාත වර්ෂාවන් හැම එකක්ම නතර වුණා. නියගය පටන් ගත්තා. සැඩ හිරුරැස් ගොඩක් සැඩ විදිහට ඉරේ රශ්මිය පොකුණ වෙතට වැටෙන්න පටන් ගත්තා. දින දෙක තුනක් යනකොට පොකුණ හිඳිලා යනවා. එහෙම දැකලා තියෙනවනේ. වැව් හිඳිලා ගිහිල්ලා තියෙනවා. ගංගාවන් හිඳෙනවා. පොකුණු හිඳෙනවා. ලිං හිඳෙනවා. ඒ විදිහට හිඳිලා ගියා. එහි විසූ මත්ස්‍යෝද මියදුනෝය. වතුර හිඳිලා ගිහිල්ලා හිටපු මාළුවෝ ඔක්කොම මැරිලා ගියා. මහලු කොස්වා ලිහිණි තෙමේ පොකුණු තෙර සිට එහි සිඳුණු පතුල දෙස බැලුවේය. මසුන් කිසිවෙකුත් නැත. ඔහුට ඇති වූයේ බලවත් පසුතැවිල්ලකි. මහලු කොස්වා ලිහිණියා සැඩ අවුරස්මී වැටිලා පොකුණ හිඳිලා ගිහිල්ලා මාළුවෝ ඔක්කොම මැරිලා ගියාට පස්සේ පොකුණේ කෙළවරේ ඉඳලා බලනවා. මේ හිඳිච්ච පොකුණේ පතුල බලනවා. කිසිම මාළුවෙක් මත්ස්‍යයෙක් නැහැ. මොකක්ද වෙන්නේ? කොස්වා ලිහිණියට ගොඩක් ලොකු පසුතැවිල්ලක්, කනගාටුවක්, දුකක් ඇති වෙනවා. දැන් මතක ඇති කතාව. කතාව මොකක්ද කියලා මතක ඇති. පොකුණක් තිබුණා. ඒ පොකුණ වැහි කාලේ ගොඩාක් වැහැලා වතුර පිරීලා මාළුවෝ රංචු පිටින් පීනමින් හිටියා. ඒ ළඟ හිටියා වයසට ගියපු මහලු කොස්වා ලිහිණියෙක්. ඒ කොස්වා ලිහිණියා වැස්ස කාලේදී මාළුවෝ රංචු පිටින් පීනමින් ඉන්න වෙලාවේදී පොකුණ දිහා බැලුවේවත් නැහැ. මොකද වැස්ස වහිනවා, කම්මැලිකම, අන්න ඒ වගේ ගතියක් තමයි මේ කොස්වා ලිහිණියට තිබුණේ. ඒ නිසා පොකුණ දිහා බැලුවේවත් නැහැ. දැන් වැස්ස පායලා, නියගය ඇවිල්ලා, පොකුණ හිඳිලා ගිහිල්ලා, මාළුවෝ මැරිලා ගිහිල්ලා. කොස්වා ලිහිණියා බලනවා පොකුණ දිහා. හැබැයි ඒ වෙද්දි මාළුවෝ ඔක්කොම මැරිලා ගිහිල්ලා. කොස්වා ලිහිණියට හිතුනේ පසුතැවිලි සහගත සිතිවිල්ල. දියපිරී තිබූ බැවින් මසුන්ගෙන් හිග නොවූ පසුගිය දිනවල තමා අලසව නිදා සිටි බව ඔහුට සිහිවිය. මේ දරුවනුත් වැස්ස කියලා, සීතල කියලා එහෙම ගුලි වෙලා එහෙම ඉඳ ගියොත් මොකද වෙන්නේ? සාමාන්‍ය පෙළ විභාගය ලියලා සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වෙන්න තියෙන කාලය නැති වෙලා යන්න පුළුවන්. මේ දිනවල අධික සීතල නිසා කම්මැලිකමින් එහෙම ඉඳ ගියොත් මොකද වෙන්නේ? අපිට පාඩම් කරන්නට තියෙන වෙලාව නැති වෙලා යනවා. විභාගයේ ලිව්වට පස්සේ හොඳට ලකුණු ගන්න බැරි වෙනවා. තව ටික කාලයයි තියෙන විභාගය හොඳින් සමත් වෙන්න. ඒ නිසා අලසකම, කම්මැලිකම නැතිව
අපි ගොඩක් හොඳින් පාඩම් කරන්නට ඕන. මේ කතාවලින් ඒ පණිවිඩය අපේ ජීවිතයට අරගෙන විභාගේ අනිත් විෂයන් වලටත් මේ පණිවිඩ පාවිච්චි කරලා මේ වගේ හිත ශක්තිමත් කරගෙන අලසකම දුරු කරලා අර කොස්වහා ලිහිණියා වගේ නැත්නම් විභාග ඉවර වුණාට පස්සේ අපිට කල්පනා කරන්නට වෙනවා අපරාධේ තව ටිකක් මම පාඩම් කළා නම් මට මීට වඩා ලකුණු ගන්න තිබුණා නේද කියලා හිතෙන්න පුළුවන්. එහෙම හිතෙනවා. එහෙම හිතපු අය ඕන තරම් ඉන්නවා. ඒ නිසා මේ විදිහේ පසුතැවෙන විදිහේ කොස්වහලිහිනියා පසුතැවුණා වගේ වෙන්න ඉඩ තියාගන්නට එපා. ඒක ගොඩක් නරක පුරුද්දක්. ඒක ගොඩක් පාඩුවක්. අපිට පාඩුවක්. මොකද සාමාන්‍ය පෙළ විභාගේ එකපාරින්ම හොඳට ලකුණු අරගෙන සමත් වෙන්නට ඕන. බුද්ධ ධර්මයේ විෂයටත් හොඳට ලකුණු අරගන්නට ඕන. දැන් කෙසේනම් කුස පුරවන්නේද? කවුද මේ කල්පනා කරන්නේ? කොස්වහලිහිනියා, මහලු කොස්වහලිහිනියා. ප්‍රමාද වූවා වැඩිය. හිතම සිඳී ගිය පොකුණ දෙස බලා සුසුම් හෙලන්නට වූයේ. හිඳලා ගියපු පොකුණ දිහා බලලා සුසුම් හෙලනවා. දැන් මොකද කරන්නේ? දැන් කොහොමද කුස පුරවන්නේ? කොස්වහලිහිනියාට පියාඹලා වෙනත් තැනකට යන්නටත් බෑ. මහලුවියටපත් වෙලා තියෙන්නේ. පිහාටු වලින් පිහාටු ඔක්කොම දි รา පත් වෙලා තියෙන්නේ. ශරීරයත් දි รา පත් වෙලා තියෙන්නේ. ඒ නිසා පියාඹලා යන්නට බෑ. ඔහු දැන් හූල්ලනවා, සුසුම්ලනවා. මේ බුදුරජාණන් වහන්සේ වදාළ උපමාවක් ඇසුරින් නිර්මාණය කරන ලද කතාවකි. මේ කතාව බුදුරජාණන් වහන්සේ දේශනා කරපු උපමාවක් ඇසුරින් නිර්මාණය කරපු කතාවක්. මේ උපමාව තියෙන්නේ කොහෙද? ධම්මපදයේ. මිට කලිනුත් අපි ධම්මපදයේ ගාථාවන් දිවි මඟට එළිය දෙන දහම්පද කියන පාඩම සාකච්ඡා කළා. ධම්මපදයේම තියෙන වැදගත් වෙන ඉගැන්වීම් රාශියක් තමයි, ඉගැන්වීම් කිහිපයක් තමයි අපි මේ පාඩමේදී කතා කරන්නේ. ධම්මපදයේ තියෙන ඒ උපමාව මොකක්ද කියලා අපි ඊළඟට බලමු. අපිට ගොඩක් වැදගත් වෙන පාඩමක්, වැදගත් වෙන තොරතුරු කියලා දෙනවා. එම දේශනාවටම එක් කරන ලද තවත් උපමාවක් මෙසේ. එක උපමාවක් තමයි තරුණ කාලයේදී එහෙම නැත්නම් ආහාර පාන ආදී තියෙද්දී විල පිරලා තියෙන වෙලාවේදී කම්මැලිකමින් ඒ විල දිහා බලන්නේවත් නැති වෙඳලා විල හිඳිලා ගියාට පස්සේ කොස්වහලිහිනියා දුකට පසුතැවීමටපත් වුණා වගේ කියන උපමාව. ඊළඟට තවත් උපමාවක් තියෙනවා. අපි බලමු මේ උපමාව මොකක්ද කියලා. ධම්මපද ගාථාව ඇසුරින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන උපමාව මොකක්ද කියලා. තරුණ දක්ෂ දුනුවායෙක් සිය දුන්නේහි ශක්තිමත් තියුණු ඊතලයක් රඳවා ගත්තේ. තරුණ දක්ෂ දුනුවායෙක්. දුනුවායා කොයි වගේ කෙනෙක්ද? තරුණයි, හරිම දක්ෂයි දුනුවායෙක්. දුන්නේහි ශක්තිමත් තියුණු ඊතලයක් රඳවා ගත්තේ. ඊතලයක් අරගෙන දුන්නට තියලා රඳවා ගත්තා. දුන්නට තියලා දැන් විදින්න හදන්නේ. හෙතව මහත් වූ වෙර යොදා දුනුදිය ඇද මහවනයේ දෙසට විත්තේ. ඊතලය දුන්නේ තියලා ගොඩක් වේගෙන් ඇදලා මහා වනාන්තරයේ දිහාවට යවුවා, විද්දා. මොකද උනේ? තරුණ දක්ෂ දුනුවායෙක් ඊතලයක් අරගෙන දුන්නේ තියලා ගොඩක් වෙර යොදලා මහා වනාන්තරයක් දිහාවට විද්දා. මහා වනාන්තරයක් දිහාවට විදලා යවුවා. මහා හඬ නගමින් වාගැබද බිඳගෙන අතුකොළද දෙපළු කොට වේගයෙන් ගමන් කළ ඊතලය පතිත වූයේ බොහෝ දුරය. මහා හඬ ඊතලයක් විදිනකොට හුළඟත් එක්ක ඒක සම්බන්ධ වෙනකොට සද්දයක් එනවා. එහෙම වේගයෙන් සද්දයක් මතු කරමින්, ශබ්දයකුත් මතු කරමින් වායු ගර්භය, වාගැබ කියලා කියන්නේ වායු ගර්භය
අවට අවකාශයේ තියෙනවා වාතයේ තියෙනවා. ඉතින් ඒ වාතයේ මැදින් ගමන් කරනකොට තමයි අර සද්දේ නිකුත් වෙන්නේ. එහෙම වේගයෙන් ගිහිල්ලා ඊතලය ගොඩාක් දුර ගිහිල්ලා වැටුණා. ගොඩාක් දුරට ගිහිල්ලා ඊතලයේ වැටුණා. ඒ සොයා ගැන්මට දුනුවායට නොහැකි විය. මහවනයේ දි รา ගිය කොළ රොඩු අතර පතිත වූ ඒ කිසි දිනක කිසිවෙකුගේ නෙත නොගැටී එහිම දි รา පත්ව ගියේය. මොකද උනේ? මේ දුනුවායා තරුණ දක්ෂ දුනුවායෙක්. මේ දුන්න ආයෙත් අවශ්‍ය වෙයි කියලා අවශ්‍ය වෙන නිසා මට ඒක ලබා ගන්න ඕන කියලා හිතලා නෙවෙයි. දුනුවායා මේ දුන්නින් විද්දේ. තමන්ගේ ශක්තියෙන්, තමන්ගේ දක්ෂකමෙන් ඊතලයක් විදිනවා කියන එක විතරයි හිතුවේ. හැබැයි පස්සේ දුනුවායට ඒ ඊතලේ හොයාගන්න බැරි වුණා. ඒක ඒ වනාන්තරයේ කොළ රොඩු අස්සෙම තිබිලා විනාශ වෙලා දි รา පත් වෙලා ගියා. දි รา පත් වෙලා විනාශ වෙලා යනවා. මෙම සිදුවීම් දෙක එදා මෙන්ම අදද අප අතරේ ජීවත් වන ඇතැම් අනුවනයන්ගේ ජීවිත කතාවට උපමා කරන බුදුරජාණන් වහන්සේ එමගින් සැපවත් අනාගතයක් ගොඩනැගීමට වෙරදරන අපට කරන්නේ මහඟු මඟ පෙන්වීමකි. මේ උපමා දෙකින්ම අපිට ලොකු පණිවිඩයක් ලබා දෙනවා. එකක් මොකක්ද? අලසකමින්, කම්මැලිකමින් එහෙම හිටියොත් අපිට පස්සේ තරුණ වී ඉක්මවලා ගියාට පස්සේ එහෙම නැත්නම් තරුණ කාලයේදී රැකී ආරක්ෂා ආදී කරලා හොඳින් සතුටින් ජීවත් වෙන්න තියෙන කාලයේදී අපිට ගොඩාක් වෙහෙසෙන්න, මහන්සි වෙන්න, දුක් වෙන්න, පසුතැවෙන්න සිද්ධ වෙනවා. ඒ වගේම තමයි තරුණ වයසටපත් වුණාට පස්සේ තමන්ගේ තරුණකමෙන්, තමන්ගේ දක්ෂකම් වලින් නරක දේවල්, නපුරු දේවල්, අහිතකර දේවල් සිද්ධ කළොත් එහෙම එතනින් වෙන්නේ අපේ ජීවිතයේ වටිනාකම නැති වෙලා යන එක. ඒ කියන දෙකම දුරු කරගන්න, නැති කරගන්නට අප විසින් කටයුතු කිරීම අනිවාර්යයෙන්ම සිදු කළ යුතුයි. සිඳී ගිය පොකුණුතර පසුතැවුණු මහලු කොස්වාලිහිනියා මෙන් ජීවිතයේ මගහැරී ගිය දේ පිළිබඳ සිතමින් පසුව පසුතැවිලි වීමට ඉඩ තබා නොගන්නා ලෙස අවවාද කරන මෙම දේශනාව සිඳී ගිය පොකුණු තෙර ඉඳලා පසුතැවෙන කොස්වාලිහිනියා වගේ ජීවිතයේ මගහැරී ගියපු දේවල් පිළිබඳව මේ දරුවන්ට හිතන්නට, පසුතැවෙන්නට, කල්පනා වෙන්න, කරන්නට, දුක් වෙන්නට සිදු වෙනවා නම් ඒ වගේ දේවල් කිසිම දවසක සිදු කරන්නට එපා. මේ විදිහට මම කියනකොට ඔබට ඒක නිවැරදිව ප්‍රත්‍යක්ෂ වශයෙන් අවබෝධ වෙන්නේ නැති වෙන්නට පුළුවන්, තේරෙන්නේ නැති වෙන්නට පුළුවන්. හැබැයි මේ කියන කාරණේ ඔබට දවසක, යම්කිසි දවසක තේරෙවි, වැටහෙවි. මට මීට වඩා උත්සාහ කරලා උනන්දු වෙලා මගේ ජීවිතේ මීට වඩා තැනකට ගොඩනගා ගන්නට තිබුණා, ගොඩනගා ගන්නට පුළුවන් නේද? පුළුවන්කම තිබුණා නේද කියලා හිතන දවසක් එනවා. ඒ දවස උදා වෙන තුරු ඔබ ඉන්නට එපා. දැම්ම ඔබේ ජීවිතේ ගොඩනගා ගන්නට ඔබ කටයුතු කරන්න. ඊතලය මහ වනයේහි ඇද වැටුණු තැනම දි รา පත්ව යන්නාක් මෙන් අධිවේගී තරුණකමද නිෂ්ඵලව විනාශ වන බව පෙන්වා දෙයි. ඊතලේ වේගෙන් ගිහිල්ලා එතනම සැඟවිලා විනාශ වෙලා ගියා වගේ තරුණකම නිෂ්ඵල එකක්. ඒකත් ඒ තරුණකම විනාශ වෙලා යනවා. ඔබේ ජීවිතයේ පවතිද්දීම ඔබේ තරුණකම වේගෙන් දි รา පත් වෙලා යනවා. ඔබ ලෙඩ වෙනවා. වයසට යනවා. ටික කාලයයි මේ ලෝකේ ජීවත් වෙන්නට පුළුවන්කම ලැබෙන්නේ. හොඳයි. අපි බලමු අද දවසේ පළවෙනි ප්‍රශ්නේ. මොකක්ද? මා තරුණ වියෙහි පිළිවෙත් රැක්කේද නැත. ධනෙ රැක්කේද නැත. දැන් මහලු වූ යෙමි. ඒ කිසිවක් කරන්නට ශක්තියක් නැත්තේ වෙමි. මෙසේ තැවෙන දුක් වෙන මිනිසුන් සමාන කොට ඇත්තේ
තමා තරුණ වීහි පිළිවෙත් රැක්කේද නැත. ධනය රැස් කළේද නැත. දැන් මහලු වූ යෙමි ඒ කිසිවක් කරන්නට ශක්තියක් නැත්තේ වෙමි. මෙසේ තැවෙන දුක්වෙන මිනිසුන් උපමා කොට ඇත්තේ වයසට ගිය නිසා දුක්වෙන මහල්ලෙකුට, වනයක මම්මුලා වූ දර කපන්නෙකුට, වනයක මම්මුලා වූ දර කපන්නෙකුට, සිඳී ගිය පොකුණක් අසල සිටින කොස්වා ලිහිණියකුට, මහලු දුනුවායෙකුට. මා තරුණ වියේදී පිළිවෙත් රැක්කේද නැත. ධනය රැස් කළේද නැත. දැන් මහලු වූ යෙමි ඒ කිසිවක් කරන්නට ශක්තියක් නැත්තේ වෙමි. මෙසේ තැවෙන්න දුක්වෙන මිනිසුන් සමාන කොට ඇත්තේ වයසට ගිය නිසා දුක්වෙන මහල්ලෙකුට, වනයක මම්මුලා වූ දර කපන්නෙකුට, සිඳී ගිය පොකුණක් අසල සිටින කොස්වාලීනියෙකුට, මහලු දුනුවායෙකුට. මේ පිළිතුරු වලින් නිවැරදි පිළිතුර වෙන්නේ සිඳී ගිය පොකුණක් අසල සිටින කොස්වා හා ලිහිණියකුට තමයි බුදුරජාණන් වහන්සේ මේ උපමාව දක්වලා තියෙන්නේ. සිඳී ගිය පොකුණක් අසල සිටින කොස්වා හා ලිහිණියකුට කියන පිළිතුර තමයි නිවැරදි පිළිතුර. මේ වෙසසින්ම පාපමිත්‍ර ආශ්‍රය හා පාපතර නුසුදුසු පුරුදුද නිසා පිරිහීමට පත් වූ සමකාලීන තරුණයෙකු නිමිති කොට දේශනා කරන ලද්දකි. පාපමිත්‍ර ආශ්‍රය නිසා පාපතර වූ නුසුදුසු පුරුදු නිසා පිරිහීමට පත්වෙච්ච සමකාලීන කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ හිටපු තරුණයෙක් නිමිති කරගෙන තමයි මේ උපමාවන් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ කාටද මේ උපමාවන් දේශනා කරන්නේ? පාපමිත්‍ර ආශ්‍රයයි පාපතර වූ නුසුදුසු පුරුදු නිසායි ජීවිතය විනාශ කරගත්ත තරුණයෙක් නිමිති කරගෙන තමයි දේශනා කරලා තියෙන්නේ. එහෙත් ඊට සමාන හැසිරීම් නිසා නොයෙක් ආයුරින් පිරිහීමට පත්වන වර්තමාන ඇතැම් තරුණ ජීවිතවලටද මෙයින් ආදර්ශ ලබාගත හැකිය. දැන් ඔබේ ජීවිතය යම් කිසි ආකාරයකට තරුණ වයසට පත්වෙමින් තිබෙන කාලයක්. එහෙනම් ඒ තරුණ වයසට පත්වෙමින් තියෙන ජීවිතයේ අර්ථයක් එකතු කරගන්නට, ජීවිතයට වටිනාකමක් එකතු කරගන්නට වගේම සාමාන්‍ය පෙළ විභාගයේ සාර්ථක විදිහට සමත් වෙන්නටත් අපි මේ කරන සාකච්ඡාවන් ඔබට වැදගත් වේවි. ඒ වගේම මේ පාඩමින් උගන්වන දේවල් ඔබට වැදගත් වේවි. අචරිත්වා බ්‍රහ්මචරියං අලද්ධා යොබ්බනී ධනං ජින්න කොංචාව ධායන්ති කීන මච්චේව පල්ලලේ. අනිවාර්යයෙන්ම මේ ගාථාත් පාඩම් තියෙන්නට ඕන. මේ ගාථාවල පදවලින් බහුවර්ණ ප්‍රශ්න හැදෙනවා. මේ ගාථා සම්පූර්ණ කරන්න කියලා කෙටි ප්‍රශ්න එන්න පුළුවන්. අචරිත්වා බ්‍රහ්මචර්යයන් අලද්දා යොබ්බනේ ධනං යන ගාථාවෙහි ඉතිරි පද දෙක සම්පූර්ණ කරන්නට කියලා කියන්නට පුළුවන්. එහෙම නැත්නම් අචරිත්වා බ්‍රහ්මචර්යයන් අලද්දා යොබ්බනේ ධනං කියන මේ පද දෙක යොදලා ඒකේ අර්ථයත් යටින් දාලා මෙහි අර්ථය තියෙන වර්ණය තෝරන්නට කියලා එන්නට පුළුවන්. ඒ වගේ එන්නට පුළුවන්. ඒ වගේම තමයි මේ ගාථා ධර්ම වලින් අපිට ජීවිත පාඩම් ගොඩක් ලබා දෙනවා. ඒ නිසා ඒ හැම එකකටම වැදගත් වෙනවා මේ ඉගැන්වීම. අචරිත්වා බ්‍රහ්මචරියං අලන්ධා යොබ්බනී ධනං ජින්න කොංචාව ධායන්ති කීන මච්චේව පල්ලලේ. ඒ එක උපමාවක් සහිත ගාථා ධර්මයක්. එක උපමාවක් සහිත ගාථා ධර්මයක්. අපි බලමු අර්ථය මොකක්ද කියලා. මෙලොව පරලොව සැපවත් බව මෙන්ම කෙලවර දුකින් මිදී ලබන නිවන් සුවයද උදා කරන උතුම් සීලාදී පිළිවෙත්හිද
නොයේදී තරුණ වෙහිදී උපන් ධනය ගැන්මෙන් හා නූපන් ධනය ඉපදවීමෙන්ද තොරව ජීවත් වන්නු වැසි සමයෙහි මසුන් අල්ලා නොගෙන පසුව සිඳී ගිය පොකුණ දෙස බලා පසුතැවිලි වන මහලු කොස්වාහලීනියන් මෙන් පසුතැවන්නෝය සුසුම්ලන්නෝය. ඒක තමයි මේ ගාථාවේ අදහස. අපි ආයෙත් වතාවක් ගාථාවේ අදහසයි ගාථාවයි බලමු. මෙලොව පරලොව සැපවත් බව මෙන්ම කෙලවර දුකින් මිදී ලබන නිවන් සුවය උදා කරන උතුම් සීලාදී පිළිවෙත්. සිල් සමාදන් වීම. අපි මේ පාඩම්වලදී කතා කරනවා සීලය කියන්නේ මොකක්ද කියලා ගොඩක් ලොකු පාඩමක් අපි කතා කරනවා. ඒ නිසා මෙතනදී ඒ ගැන වැඩි කතා කරන්නේ නැහැ. මෙලොව ජීවිතය සැපවත් කරගන්න වගේම කෙලවර දුකින් මිදිලා නිවන් ලබා ගන්නටත් අපිට වැදගත් වෙනවා සීල සමාධි ප්‍රඥාදී ගුණධර්ම. ඒ වගේ ගුණයන් නැති කරගන්නෙත් නැතිව තරුණ වියේදී උපන් ධනය රැකගැන්මෙන් හා නූපන් ධනය ඉපදවීමෙන් තොරව තරුණ කාලයේදී තමන් හරි හම්බ කරගත්ත ධනය රැකගන්නෙත් නැතිව ඒ වගේම ධනය උපයන්නෙත් නැතිව ඉන්න කෙනෙක්. වැසි සමයෙහි මසුන් අල්ලා නොගෙන පසුව සිඳී ගිය පොකුණ දෙස බලා පසුතැවිලි වන මහලු කොස්වහලිනියන් මෙන් පසුතැවෙන්නෝය සුසුම්ලන්නෝය. වයසට ගියාට පස්සේ අපි තරුණ කාලේ හොඳ රැකී රක්ෂාව ආදිය කරලා සල්ලි මිල මුදල් හරි හම්බ කරගත්තේ නැහැ. දැන් වැඩකට පොලකට යන්නටත් බැහැ. එක එක විදිහේ ලෙඩ රෝග හැදිලා දැන් අපි මොකද කරන්නේ කියලා හිතන කල්පනා කරන පසුතැවීමටපත් වෙන සුසුම්ලන මිනිස්සු ඉන්නවා. ඒ වගේ කෙනෙක්, ඒ වගේ දරුවෙක්, ඒ වගේ දැරියක් බවට පත් වෙන්නට එපා. මේ පාඩම් ඔබේ ජීවිතයට එකතු කරගන්න. දෙවැනි ප්‍රශ්නය බලමු. සිඳී ගිය පොකුණක් සමීපයේ පසුතැවිල්ලෙන් සිටින කොස්වාහලිහිනියෙකු උපමා කොට ගනිමින් දේශනා කරන ලද ධම්මපද ගාථාවේ මුල් පද දෙක වන්නේ. අන්න ඒ විදිහේ ප්‍රශ්න එන්න පුළුවන්. ඒ නිසා මේ ගාථාව පාඩම් කරගන්නට ඔබට වැඩි වෙලාවක් ගත වෙන්නේ නැහැ. විනාඩි 5ක් 6ක් ඇතුළත ඔබට ඒක පාඩම් කරගන්නට පුළුවන්. මේ වගේ ප්‍රශ්නයක් වැරදිලාවත් ආවොත් ඔබට මේ ගාථාව පාඩම් නැත්නම් මේ ලකුණු දෙක ඔබෙන් සම්පූර්ණ නැති වෙලා යනවා. ඔබට අහිමි වෙලා යනවා. සිඳී ගිය පොකුණක් සමීපෙහි පසුතැවිල්ලෙන් සිටින කොස්වාහලීනියෙකු උපමා කොට ගනිමින් දේශනා කරන ලද ධම්මපද ගාථාවේ මුල් පද දෙක වන්නේ ඒ දෙක පාඩම් කරන්නටත් නෙමෙයි තියෙන්නේ. ඒ ගාථාව අචරිත්වා බ්‍රහ්මචරියං අලද්දා යොබ්බනේ දනන් කියන මේ ගාථා දෙකේම තේරුම පිළිබඳව පොඩි දැනුමක් තියෙන්නට ඕන. ඒ වගේම මේ ගාථාවේ මුල් පද දෙක මතකෙහි තියෙන්නට ඕන. උට්ඨානවතෝ සතිමතෝ සුචිකම්මස්ස නිසම්මකාරිනෝ පළවෙනි පිළිතුර. නතං කම්මං කතං සාදු යංකත්වා අනුතප්පති කියන ගාථාව. සුකරානි අසාධූනි අත්තනෝ අහිතානිච කියන ගාථාව. අචරිත්වා බ්‍රහ්මචරියං අලද්ධා යොබ්බනේ දනං කියන ගාථාව. මේ පිළිතුරු වලින් මොකක්ද නිවැරදි පිළිතුර? උට්ඨානවතෝ සතිමතෝ සුචිකම්මස්ස නිසම්මකාරිනෝ කියන ගාථාව. ඊළඟට දෙවෙනි එක නතං කම්මං කතං සාදු යංකත්වා අනුතප්පති කියන ගාථාව. සුකරානි අසාධූනි කියන අත්තනෝ අහිතානිච කියන ගාථාව. අචරිත්වා බ්‍රහ්මචරියන් අලද්ධා යොබ්බනේ දනන් කියන හතරවෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. හතරවෙනි පිළිතුර. එහෙනම් මේ වගේ ප්‍රශ්නයකට, මේ වගේ බහුවර්ණයකට පිළිතුරු දෙන්නට අපිට මේ ගාථාවන් මතක තියෙන්නට වෙනවා. විශේෂයෙන්ම මේ පාඩමට අදාළව පහුගිය වර්ෂවලදී බහුවර්ණ ප්‍රශ්න තමයි ඉදිරිපත් වෙලා තියෙන්නේ. මේ විදිහේ බහුවර්ණ ප්‍රශ්න. විචාර ප්‍රශ්න ඉදිරිපත් වෙලා නැහැ. ඒ නිසා තමයි අපි බහුවර්ණ
ප්‍රශ්න වැඩිපුර සාකච්ඡාවට භාජනය කරන්නේ. ඊළඟ ගාථා ධර්මය. ඒ වගේ ප්‍රශ්නයක් තිබුණොත් මේ ගාථා දෙකේම පළවෙනි පද දෙක එකම හා සමානයි. අචරිත්වා බ්‍රහ්මචරියං අලද්ධා යොබ්බනේ දනන් කියන පද දෙක. සෙන්ති චාපාති කීනාව පුරාණානි අනුත්තුනන් කියන පද දෙක විතරයි අපි මුලින් කතා කරපු ගාථාවට වඩා වෙනස් වෙලා තියෙන්නේ. අචරිත්වා බ්‍රහ්මචරියං අලද්ධා යොබ්බනේ ධනං සෙන්ති චාපාති කීනාව පුරාණානි අනුත්තුනං. අචරිත්වා බ්‍රහ්මචරියං අලද්ධා යොබ්බනේ ධනං සෙන්ති චාපාති කීනාව පුරාණානි අනුත්තුනං. ඒ ගාථාව. අචරිත්වා බ්‍රහ්මචරියං අලද්ධා යොබ්බනේ ධනං. බ්‍රහ්මචර්යාවේ හැසිරෙන්නේ නැතිව යෞවන කාලේ යොබ්බනේ කියලා කියන්නේ යෞවන කාලේ අලද්දා ධනං අලද්දා ධනෙ නොලැබ ලද්දා කියලා කියන්නේ ලබාගෙන කියන එක. අලද්දා කියන්නේ නොලැබ ලබා ගන්නේ නැතිව. ධනං කියලා කියන්නේ ධනෙ. යොබ්බනේ කියලා කියන්නේ යෞවන කාලේ. සෙන්ති චාපාති කිහිනාව පුරාණානි අනුත්තුනං. අපි බලමු ගාථා ධර්මයේ තේරුම මොකක්ද කියලා. උතුම් වූ සීලාදී ගුණධර්මයන් සම්පූර්ණ කිරීමද නොකොට තරුණයෙකු ලෙස තම හැකියාව යොදවා ධනය උපයා ගැනීමෙහිද නිරත නොවී කෙලිදෙලෙන් ජීවත් වන්නෝ දුන්නෙන් විදින ලද ඊතලය වේගයෙන් ගොස් වනේ වැටි දිරාපත්ව යන්නාක් මෙන් වැඩිහිටි වයසට පත් වූ විට පෙර තරුණ වියෙහි කල කී දෑ සිහි කරමින් සුසුම්ලති ශෝක වෙති ජීවිතයේ පලක් නොලබති. ඒක තමයි ගාථාවේ අදහස. ගාථා ධර්මයේ අදහස මොකක්ද? තරුණ කාලයේදී බ්‍රහ්මචර්යාවේ හැසිරෙන්නේ නැතිව බ්‍රහ්මචර්යාවේ හැසිරෙනවා කියලා කියන්නේ සීලාදී ගුණධර්මවල පිහිටලා කටයුතු කරන එක. අලද්දා යොබ්බනේ ධනං තරුණ කාලයේදී ධනෙ ලබා ගන්නේ නැතිව. සෙන්ති චාපාති කිහිනාව පුරාණානි අනුත්තුනං. සෙන්ති චාපාති කිහිනාව පුරාණානි අනුත්තුනං. ඊතලයක් වේගයෙන් විදපු ඊතලයක් ගිහිල්ලා වනාන්තරයේ කොළ රොඩු අතර දිරාපත් වෙනවා වගේ වයසට ගියාට පස්සේ තමන්ගේ ජීවිතය ගැන පසුතැවීමට පත් වෙනවා කියන අදහස තේරුම අර්ථය තමයි මේ ගාථාවේ තියෙන්නේ. හොඳයි ඊළඟට අපි බලමු මොනවද පාඩමේ තියෙන තොරතුරු මොනවද අපිට කතා කරන්නට සාකච්ඡා කරන්නට තියෙන ප්‍රශ්න ඊට අමතරව පිළිතුරු මොනවද කියලා අපි අවධානය යොමු කරලා බලමු. යොවුන් වියෙහි පිළිවෙද්ද නොපුරා තරුණයෙකු ලෙස තම හැකියාව යොදවා ධනයද රැස් කර නොගෙන කෙලිදෙලෙන් ජීවත් වූ පසු පෙර කළ කී දෑ සිහිපත් කරමින් සුසුම් ලන්නේ කැස්බෑවෙකු වියසිදුරෙන් අහස බලන ලෙසිනි. දුන්නෙන් විදින ලද ඊතලයේ වේගයෙන් ගොස් වනයේ වැටි දිරාපත්ව යන්නාක් මෙනි. හිස් කළ යුතු ජලය වක් කරන්නාක් මෙනි. ඊළඟට කාත් කවුරුවත් නැති අසරණයෙකු කතරක අතරමං වූ ලෙසිනි. පිළිතුරු කිහිපයක්ම තියෙනවා. මොකක්ද පිළිතුර? නිවැරදි පිළිතුර. ඔව් දෙවැනි පිළිතුර. මොකක්ද දෙවැනි පිළිතුර? දුන්නෙන් විදින ලද ඊතලයේ වේගයෙන් ගොස් වනයේ වැටි දිරාපත්ව යන්නාක් මෙන් පසුතැවීමට පත් වෙනවා. යෞවන කාලයේදී යෞවන මදයෙන් යොබ්බන මදයෙන් තරුණ මදයෙන් පසු වෙච්ච අය පසුතැවීමට
පීඩාවට පත්වෙනවා පස්සේ කාලයේදී. හොඳයි ඊළඟට අපි බලමු මොනවාද අපිට සාකච්ඡා කරන්නට තියෙන්නේ කියලා. ඉහත සඳහන් බුද්ධාපවාදය අනුව පිළිවෙද්ද සදාචාරයෙන්ද ධනයෙන්ද භෝග සම්පත්තියෙන්ද පිරිහීමට පත් වූ මිනිස්සු තරුණ වී ඉක්ම ගොස් මහලු වියට පත් වූ විට පසුතැවිලි වෙති. මිනිස්සු පිළිවෙත් පුරන්නෙත් නැහැ. හොඳ ගතිගුණ සදාචාර ජීවිතයක් ගත කරන්නෙත් නැහැ. ධනයෙන් පොහොසත් අයට බවට පත් වෙන්නෙත් නැහැ. ධනය හොයන්නෙත් නැහැ. භෝග සම්පත් රැස් කරගන්නෙත් නැහැ. එහෙම වුණාට පස්සේ වයසට ගියාම ඔබ ගොඩක් අසරණයෙක් බවට පත් වෙනවා. එහෙම අසරණත්වයට පත් වෙච්ච ඕනතරම් අය සමාජයේ ඉන්නවා. ඒ නිසා ඔබට පුංචි කාලේදීම මේ පණිවිඩ ලබා දෙන්නේ ඔබේ ජීවිතය ශක්තිමත් කරගෙන ඉදිරියට ශක්තිමත් දරුවෙක් ශක්තිමත් මිනිසෙක් විදිහට පිළිවෙත් ගරුකව සදාචාර සම්පන්නව ධනය රැස් කර ගනිමින් භවභෝගාදී සම්පත් රැස් කර ගනිමින් ජීවිතය ගොඩනගා ගන්නට මේ පණිවිඩ වැදගත් වේවි. සිඳුණු පොකුණ දෙස බලා පසුතැවෙන මහලු කොස්වහලි හිනියාමෙන් ජීවිතයේ ගෙවී ගිය තරුණ විය ගැන සිතා පසුතැවිලි වෙති. කවුද? යහපත් වූ ජීවිතයක් ගත කරපු නැති අය. ධනෙ මිල මුදල් හරි හම්බ කරගත්තේ නැති අය. සිඳුණු පොකුණක් දෙස බලලා පසුතැවෙන කොස්වහලි හිනියෙක් වගේ පසුතැවීමටපත් වෙනවා. මා තරුණ වියෙහි පිළිවෙත් රැක්කේද නැත, ධනය රැස් කළේද නැත. දැන් මහලු වූ යෙමි. ඒ කිසිවක් කරන්නට ශක්තියක් නැත්තේ වෙමි තෙවෙයි. දැන් මම මහලු වයසටපත් වෙලා තරුණකම ඉක්මලා ගිහිල්ලා තරුණ කාලේ පිළිවෙත් රැක්කේ නැහැ, ධනෙ රැස් කළේ නැහැ. මම දැන් මහලු වෙලා ඉන්නේ. ඒ විදිහට බොහෝ දෙනෙක් පසුතැවීමටපත් වෙනවා. දුකට කනගාටුවටපත් වෙනවා. මෙසේ තැවෙන දුක් වෙන මිනිසුන් වර්තමාන සමාජයේද සිටිනු දැකිය හැකිය. ඒ විදිහට දුක් වෙන ඕනතරම් අය ඔබ ජීවත් වෙන සමාජයේ සිටිනවා. එවන් කෙනෙක් වෙන්නට නෙවෙයි දරුවනේ මේ පාඩම්වල තියෙන තොරතුරු අපි ඉගෙන ගන්න. මේ පාඩමෙන් ඔබට එක ප්‍රශ්නයක් දෙකක් විභාගයේදී එන්නට පුළුවන්. ඒකෙන් ලකුණු එකක් හෝ දෙකක් ඔබ ලබා ගනීවි. ඊට වඩා දහස් ගණනක් වටින ඔබේ ජීවිතයම සම්පූර්ණ ගොඩනගා ගන්නට පුළුවන් බුද්ධ අවවාදය මේ පාඩම තුල අන්තර්ගත වෙනවා. ඉහත දක්වන ලද දෙවැනි බුද්ධාවවාදයේ අනුව යෝන් වියේදී පිළිවෙද්ද නොපුරා ධනේද රැස් කර නොගත්තෝ මහලු වියට පත්ව පෙර කල කී දෑ සිතමින් තැවෙති. දෙවැනි බුද්ධාවවාදයේ විදිහට යෝන් වියේදී පිළිවෙත් නොපුරා ධනේ රැස් කරන්නේ නැතිව මහලු වියට පත් වෙලා අවසානයේදී දුකට කනගාටුවට පසුතැවීමට පත් වෙනවා කියන එකයි ඒකේ අදහස වෙන්නේ. යෝන් අවදියේ කාය ශක්තියද චිත්ත ශක්තියද අඩුවක් නැත. වේගවත්ය. දුන්නෙන් යවන ඊතලෙමෙනි. දුන්නෙන් යවන ඊතලේ වගේ තරුණ කාලේ හරිම ශක්තිමත්. චිත්ත ශක්තියත් හරිම ශක්තිමත්. හැබැයි මහලු වුණාට පස්සේ කාය ශක්තිය සහ චිත්ත ශක්තිය කියන මේ දෙකම හීන වෙලා යනවා. නැති වෙලා යනවා. කල්පනාව නැති වෙලා යනවා. කාය ශක්තිය නැති වෙලා යනවා. හිතන්න බෑ, කල්පනා කරන්න බෑ, අලුතින් දෙයක් හිතන්න බෑ, අලුතින් දෙයක් කරන්න බෑ. ඒ විදිහේ තත්ත්වයක් අපිට ඇති වෙනවා. එසේම පිළිවෙද්ද නොපුරා ධනේද රැස් නොකොට තරුණ කල කමින් බොමින් නටමින් ගයමින් වයමින් කෙලි දෙලෙන්ම ගෙවා දෙමු මිනිස්සු ඒ තරුණ ජවයේ සිඳී ගිය විට මහලුව දිරාපත්ව පෙර කල කී දෑ ගැන සිතා සුසුම්ලති තැවෙති. තරුණ කාලේ ධනේ රැස් කරලා තරුණ කාලේදී කාලා බීලා නටලා ගයලා එහෙම ඉන්න අය මහලු වියටපත් වුණාට පස්සේ දුකට කනගාටුවට පීඩාවට පසුතැවීමටපත් වෙනවා. යෝන් මදයෙන් මත්ව කයින් වදනින් හා සිතින් නොකල යුත්තම කරමින් කල යුත්ත නොකර මහලු වියේදී පසුතැවිලි
වන්නෝ අප අතරද සිටිති. අපි අතරත් ඒ වගේ ඕනතරම් අය ඉන්නවා. ඒ කාය ශක්තියද චිත්ත ශක්තියද ඇති තරුණ අවදියේ නිසි ප්‍රයෝජන නොගැනීම නිසාය. කයෙන් වචනයෙන් සහ සිතින් නොකළ යුතු දේවල් කරමින් එහෙම ගත කරන තරුණ ජීවිත තියෙනවා. ඒක චිත්ත ශක්තියත් කාය ශක්තියත් පිරිහුණාට පස්සේ පසුතැවෙන්නට වෙන කාරණාවන්. ජීවිතයක බාල තරුණ මහලු යයි අවස්ථා 3ක් ඇත. එන්නේ අධ්‍යාපනය ලබන බාල වියේදීද, රැකී රක්ෂාදිය කරන තරුණ වියේදීද, තැන්පත් මහලු වියේදීද. අවධි 3යි බාල තරුණ මහලු. දැන් ඔබ බාල වියේ ඉක්මවලා ගිහිල්ලා තරුණ වියට යෞවනයට පත්වීමට බලමින් සිටින කාලය. තාම ඔබ යෞවනයට පත් වෙලා නැහැ. යෞවනයට පත්වෙන්නට ඔන්න මෙන්න ඉන්න කාලේ. ඊට පස්සේ මහලු වියට පත් වෙනවා. සීලාදී ගුණදහම් පුරමින් සම්පත් උපයා ගන්නා මිනිස්සු මහලු වියේදී පසුතැවිලි නොවෙති. ගෙවී ගිය ළමා විය හා තරුණ විය දෙස බලා සතුටු වෙති. ඒ හේතුවෙන්ම දීර්ඝායුෂද ලබති. සීලාදී ගුණධර්ම සම්පූර්ණ කරන අය සිල්වත්කම, කයෙන් වචනයෙන් සංවරව යහපත් දේවල් සිද්ධ කරමින්, එකිනෙකාට උදව් කරමින්, මෛත්‍රී සහගතව කටයුතු කරන අය ගෙවී ගිය ළමා කාලය ගැන, තරුණ කාලය ගැන බලලා සතුටු වෙනවා. ඒ සතුට නිසා ඒ අය දීර්ඝායුෂ ලබනවා. දීර්ඝව ආයුෂයක් ලබලා නිරෝගීමත් අය බවට පත් වෙනවා. පහත සඳහන් ප්‍රකාශ අතුරින් සාවද්‍ය ප්‍රකාශය වන්නේ පාප මිත්‍ර ආශ්‍රය හා පාපතර නුසුදුසු පුරුදු පුද්ගල පිරිහීම උදා කරයි. පාප මිත්‍ර ආශ්‍රය පාපතර නුසුදුසු පුද්ගලයන්ගේ ආශ්‍රය පිරිහීම උදා කරනවා. සාවද්‍ය ප්‍රකාශය වන්නේ වැරදි ප්‍රකාශය කියලා තමයි අහන්නේ. තරුණ කාල ධනේ රැස් නොකොට කමින් බොමින් නටමින් ගයමින් ඉතා කෙලිදෙලෙන් ජීවත් විය යුතු අතර මැදි වයසේ ධනේ රැස් කළ යුතුය. තරුණ කල ධනේ රැස් නොකොට කමින් බොමින් නටමින් ගයමින් ඉතා කෙලිදෙලෙන් ජීවත් විය යුතු අතර මැදි වයසේ ධනේ රැස් කළ යුතුය. මොකක්ද මේ මැදි වයස කියලා කියන්නේ? ඒ තරුණ වයස. එනම් මේ පිළිතුර තමයි නිවැරදි නොවෙන්නේ. සාවද්‍ය පිළිතුර. අපි තවම තරුණයි. අනෙක් අය මහලුයි. වියපත් කල පින් දහම් කරමි වශයෙන් උපන් මානේ යෞවන මදයයි. ඒකත් අපි තවම තරුණයි. අනෙක් අය මහලුයි. වියපත් කල පින් දහම් කරමි වශයෙන් උපන් මානේ යෞවන මදයයි. උපන් මදයට කියනවා යෞවන මදය කියලා. මොකක්ද? පාප මිත්‍ර ආශ්‍රය හා පාපතර නුසුදුසු පුරුදු පුද්ගල පිරිහීම උදා කරන්න හේතු වෙනවා කියන එක. තරුණ කාලයේදී ධනේ රැස් නොකොට කමින් බොමින් නටමින් ගයමින් හා කෙලිදෙලින් ජීවත් වෙන්න ඕන. මැදි වයසේදී ධනේ රැස් කරන්නට ඕන කියන එක වැරදි පිළිතුර. අපි තවම තරුණයි. අනෙක් අය වියපත් කියලා වියපත් වුණාට පස්සේ අපිත් පින් දහම් කරගමු. දැන් කාලා බීලා නටලා ගයලා ඉන්න ඕන කියලා හිතන එක. ඒකට කියනවා යෞවන මදේ කියලා. මතු පසුතැවීම මෙන්ම සතුටු වීමද පුද්ගලයාගේ හැසිරීම අනුව වන්නකි. අනාගතයේදී ඔබ සතුටු වෙනවා නම් සතුටු වෙන්නේ සහ පසුතැවෙනවා නම් පසුතැවෙන්නේ මොකක් නිසාද? ඔබ අද දවසේ ඉගෙන ගන්න, ඔබ අද දවසේ උත්සාහ කරන ප්‍රමාණය අනුවයි ඔබේ ජීවිතේ අනාගතයේදී සතුටු වෙනවද දුක් වෙනවද කියලා තීරණය වෙන්නේ. ජීවිතයේ සාර්ථකත්වයට පත්වීමට අත්වලක් සපයන තවත් අගනා උපදේශයක් ධම්මපදයෙන් හමු වේ. එක උපදේශයක් තමයි අපි මෙච්චර වෙලා කතා කළේ. ඊළඟට අපි තවත් උපදේශයක් සාකච්ඡා කරන්නට කතා කරන්නට යොමු වෙන්නේ. තවත් උපදේශයක්. ජීවිතයේ සාර්ථකත්වයට පත්වීමට අත්වලක් සපයන තවත් අගනා උපදේශයක් ධම්මපදයේ තියෙනවා. ඒ උපදේශය අපි බලමු මොකක්ද කියලා. උට්ඨානවතෝ සතිමතෝ
සුචිකම්මස්ස නිසම්මකාරිනෝ සංඤතස්සච ධම්ම ජීවිනෝ අප්පමත්තස්ස යසෝභිවඩ්ඩති උට්ඨානවතෝ සතිමතෝ සුචිකම්මස්ස නිසම්මකාරිනෝ සංඤතස්සච ධම්ම ජීවිනෝ අප්පමත්තස්ස යසෝභිවඩ්ඩති. ඒ ගාථා ධර්මයේ ඒ ගාථා ධර්මයේ තේරුම මොකක්ද? උත්සාහවන්ත වූ මහා මනා සිහිය ඇති නිවැරදි දේ පරීක්ෂාකාරීව කරන හික්මීමෙන් යුතු දැහැමිව ජීවත්වන තැනැත්තාගේ යසස වැඩේ කියන අදහස. උත්සාහවත් වීම, මනා සිහිය ඇතිකම, නිවැරදි දේ පරීක්ෂාකාරීව සිදු කරන, නිවැරදි දේවල් කරන වගේම පරීක්ෂාකාරීව කටයුතු කරන, හික්මීමෙන් යුතු දැහැමිව ජීවත් වෙන කෙනාගේ තමයි යසස කීර්තිය වැඩෙන්නේ. ප්‍රශ්නයක් තියෙනවා, අපි බලමු මොකක්ද කියලා. පුද්ගලයෙකුගේ යසස වර්ධනය වන්නේ ඔහු විසින් පෙර කරන ලද කර්මයට අනුව පමණි. යසස වර්ධනය වෙන්නේ වැඩි වෙන්නේ එක එක්කෙනා කරපු අතීතයේදී කරපු කර්මවල ශක්තිය නිසා විතරද? නැහැ. ඔහුට ලැබෙන විශේෂ වූ දේව බලයක් තුලිනි. එහෙමද? යසස කීර්තිය ප්‍රශංසාව මිනිසුන්ට වැඩි වෙන්නේ දෙවියන්ගේ දේව බලයක් නිසාද? නැහැ. කිසිදු හේතුවක් හා යුක්තියක් නැතුව යසස කීර්තිය වැඩි වෙනවද? නැහැ. උත්සාහ කළා, වීරිය කරලා වැඩ කරපු මිනිස්සුන්ට තමයි ගෞරවය ලැබිලා තියෙන්නේ. කවුරුත් ගරු කරන්නේ ඒ වගේ අයට. එහෙනම් පිළිතුර මොකක්ද? උත්සාහය පෙරටු කර ගනිමින් ගුණ නුවණින් යුතුව ක්‍රියා කිරීම තුළින් තමයි පුද්ගලයෙකුගේ යසස වර්ධනය වෙන්නේ. උත්සාහය පෙරටු කර ගනිමින් ගුණ නුවණින් යුතුව ක්‍රියා කිරීම තුළින් තමයි කෙනෙක්ගේ, පුද්ගලයෙක්ගේ යසස, කීර්තිය, ප්‍රශංසාව වැඩි වෙන්නේ, දියුණුව ඇති වෙන්නේ. මෙය උත්සාහය පෙරටු කොටගෙන ගුණ නුවණින් ක්‍රියා කොට ජීවිතය ජයගත් සමකාලීන තරුණයෙකුට බුදුරජාණන් වහන්සේ විසින් කරන ලද දේශනාවකි. ජීවිතේ විනාශ කරගත්ත තරුණයෙක්ට තමයි අපි මුලින් ඉගෙන ගත්ත ගාථා ධර්ම දෙක බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. මේ දේශනාව මොකක්ද? ජීවිතය ජයග්‍රහණය කරපු දිනාගත තරුණයෙකුට දේශනා කරපු උතුම් දේශනාවක්. හොඳයි. අපි ඊළඟට බලමු මොනවද අපිට පාඩමේ කතා කරන්නට, සාකච්ඡා කරන්නට තියෙන තොරතුරු කියලා. උත්සාහවන්ත වූ මනා සිහිය ඇති නිවැරදි දේ පරීක්ෂාකාරීව කරන, හික්මීමෙන් යුත් දැහැමිව ජීවත් වන තැනැත්තාගේ යසස වැඩෙන්නේ කියන අදහස තමයි මේ ගාථාවේ අදහස වෙන්නේ. උත්සාහවන්ත භාවය, මනා වූ සිහිය, හොඳින් සිහිය පවත්වා ගැනීම, නිවැරදි දේ පරීක්ෂාකාරීව කිරීම, හික්මීමෙන් යුතුව දැහැමිව ජීවත් වීම කියන මේ ගුණයන්. අපි ඒවා ගැන, ඒ ගුණයන් ගැන කතා කරමු වෙන වෙනම. මෙම දේශනාවේ සඳහන් යසස් වර්ධනයේ යනු ධන දාන්‍ය ආදී භෝග සම්පත් වැඩි දියුණු වීම හා කීර්ති ප්‍රශංසාවන්ත වැඩි දියුණු වීමයි. මේ ගාථාවේදී යසස් වර්ධනය වෙනවා කියලා සඳහන් වෙනවා. යසෝභි වඩ්ඩති කියලා තමයි සඳහන් වුනේ. ඒකෙන් මොකක්ද අදහස් කරන්නේ? ධන දාන්‍ය ආදී භෝග සම්පත් වැඩි දියුණු වීම සහ කීර්ති ප්‍රශංසාවන් වැඩි දියුණු වෙනවා කියන අදහස තමයි ඒකේ තියෙන්නේ. එසේ මෙලොවදීම යසස් වැඩි දියුණු වීම ප්‍රීතිමත් සාර්ථක ජීවිතයක් ගත කිරීමට උපකාරී වේ. මේ ලෝකයේදීම යසස වැඩි වීම, කීර්තිය වැඩි වීම, අපි හිතමුකෝ ලොකු ව්‍යාපාරයක් කරන කෙනෙක් කියලා. ඒ පුද්ගලයාගේ කීර්තිය වැඩි වෙනවා. ඒ ආයතනයේ කීර්තිය වැඩි වෙනවා. එතකොට මොකද වෙන්නේ? ඒ ව්‍යාපාරය ගොඩක් දියුණු වෙනවා. දවසින් දවස දියුණුව කරා ගමන් කරනවා. එතකොට ඒ ව්‍යාපාරය කරන පුද්ගලයා ගොඩක් සතුටු වෙනවා, සන්තෝෂයෙන් තමන්ගේ ජීවිතය ගත කරනවා. එහෙත් ඒ සිදුවන්නේ දේව බලයකින් නොවේ. දේව බලයකින්ද යසස, කීර්තිය, ප්‍රශංසාව මිනිස්සුන්ගේ වැඩි වෙන්නේ නැහැ. පෙර කළ කර්මය අනුවමද නොවේ. පෙර කළ කර්මයන්ගේ බලපෑමක් තියෙන්න පුළුවන්. සම්පූර්ණ වශයෙන්
අතීතයේ කරපු කර්මවල ශක්තිය අනුව නෙවෙයි අපි කරන හැම දෙයකම ප්‍රතිඵලය තීරණය වෙන්නේ. හේතුවක් යුක්තියක් නැතුවද නෙවෙයි. හේතුවක් යුක්තියක් නැතිවත් නෙවෙයි. ඉබේම එහෙම වෙන්නේ නැහැ. උත්සාහය කැපවීම ඒ හැම දෙයක් එක්කම තමයි යම්කිසි කෙනෙක්ගේ යසස කීර්තිය ප්‍රශංසාව වැඩි දියුණු වෙන්නේ වැඩි වෙන්නේ. ඒ සඳහා තිබිය යුතු හැකියාවන් හා ගුණධර්ම සත්තාකාර බව මෙම ගාථාව උගන්වයි. යසස කීර්තිය ප්‍රශංසාව කෙනෙක්ගේ වැඩි වෙන්න හේතු වෙන කරුණු 7ක් තමයි මේ ගාථාවේ උට්ටානවතෝ සතිමතෝ සුචිකම්මස්ස නිසම්මකාරිනෝ සංයතස්සච ධම්මජීවිනෝ උපසන්තස්ස යසෝභිවඩ්ඩති කියන ගාථා ධර්මයේ කියන්නේ යසස කීර්තිය වැඩි වෙන්න. හැමෝම කතා කරන වටින ජීවිතයක් බවට පත් කරගන්නට නම් මේ ගාථාවේදී උගන්වන කරුණු 7 දරුවන්ගේ ජීවිතයට එකතු කරගන්නට ඕන. මේක ක්‍රියාත්මක කරලා බලන්න ඔබේ ජීවිතේ හැමෝම ගරු කරන හැමෝම වටින ජීවිතයක් විදිහට සලකන ජීවිතයක් බවට පත් කරගන්න පුළුවන්. උට්ඨානවතෝ සතිමතෝ සුචිකම්මස්ස නිසම්මකාරිනෝ යන ධම්මපද ගාථාව තුළින් පුද්ගලයාගේ දියුණුවට හේතු වන යසස වර්ධනය වන කරුණු කොපමණ ප්‍රමාණයක් දේශනා කර තිබේද? යසස කීර්තිය වැඩි වෙන කරුණු කීයද? කරුණු 4ක්, කරුණු 6ක්, කරුණු 7ක්, කරුණු 2ක්. ඒ විදිහේ පිළිතුරු තමයි තියෙන්නේ. එතකොට කරුණු 6ක්ද 7ක්ද 4ක්ද 2ක්ද කියන එක මතක තියෙන්නට වෙනවා. කරුණු 7ක් තියෙනවා. යසස කීර්තිය වැඩිම සඳහා හේතු වෙන කරුණු 7ක් මේ ගාථාවේ උගන්වලා තියෙනවා. පළවෙනි කාරණේ උට්ඨානවතෝ. උට්ඨානවතෝ කියන කාරණය. උට්ඨානවතෝ උත්සාහවන්ත බව එකක්, නොපසුබස්නා වීර්ය කියන අදහස තව එකක්. ඊළඟට කාර්යක්ෂමව ක්‍රියා කිරීම තවත් එකක්. ඊළඟට කාය ශක්තිය හා චිත්ත ශක්තිය හොඳ නොමදව යොදවා වැඩ කිරීමේ හැකියාව. කාය ශක්තිය චිත්ත ශක්තිය යොදවලා උට්ඨානවතෝ උත්සාහවත්ව ක්‍රියා කිරීම, නොපසුබස්නා වීර්ය. නොපසුබස්නා වීර්ය කියන්නේ මොකක්ද? යම් කිසි වැඩකට ගියාට පස්සේ කරදර වෙන්න පුළුවන්, බාධා වෙන්න පුළුවන්, එක එක විදිහේ හිරිහැර වෙන්න පුළුවන්, ඒ දේ අපිට වැරදෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවන් වලදී පසු බෑමක් වෙනවා නම් ඒකට තමයි කියන්නේ පසු බෑම කියලා. නොපසුබස්නා වීර්ය කියලා කියන්නේ හැම වෙලාවන් වලදීවත් පසුතැවෙන්නේ නැතිව, පසු බසින්නේ නැතිව ක්‍රියා කරන එක. නොමැලිව, කම්මැලි වෙන්නේ නැතිව කාර්යක්ෂමව ක්‍රියා කිරීම, කාය ශක්තිය හා චිත්ත ශක්තිය නොමදව යොදවා වැඩ කිරීම. ඒක තමයි උත්සාහය කියලා කියන්නේ. අපිට සාමාන්‍ය පෙළ විභාගයේදී එන්නට පුළුවන් උත්සාහය උට්ඨානවතෝ යන්න පැහැදිලි කරන්නට කියලා ප්‍රශ්නයක් එන්නට පුළුවන්කම තියෙනවා. බහුවර්ණයකදී. එහෙම නැත්නම් උට්ඨානවතෝ කියන එක යොදලා උත්සාහවන්ත බව, නොපසුබස්නා වීර්ය, නොමැලිව කාර්යක්ෂමව ක්‍රියා කිරීම කියලා වර්ණ කිහිපයක් දාලා ඒකටම මේකට ගැලපෙන්නේ නැති වර්ණයක් දාන්න පුළුවන්. එතකොට අපිට මතක තියෙන්න ඕන උට්ඨානවතෝ කියන එකකින් අදහස් කරන්නේ උත්සාහවන්ත බව, නොපසුබස්නා වීර්ය, නොමැලිව කාර්යක්ෂමව ක්‍රියා කිරීමේ හැකියාව, කාය ශක්තිය හා චිත්ත ශක්තිය නොමදව යොදවලා වැඩ කිරීමේ හැකියාව කියන එක මතක තියෙන්නට ඕන. ඊළඟ කාරණේ තමයි ගාථාවේ උට්ඨානවතෝ දෙවෙනි පදය සතිමතෝ. එළඹ සිටි සිහිය, යහපත් කල්පනාව, සතිය, හරි වැරදි දැක කටයුතු කිරීම, මතක ශක්තිය. එළඹ සිටි සිහිය. එළඹ සිටි සිහිය කියලා කියන්නේ පාඩම් කරනවා නම් මම දැන් පාඩම් කරමින් සිටින්නේ කියන එක. මම දැන් පාඩමකට සම්බන්ධ වෙමින් ඉන්නේ. මම දැන් ප්‍රශ්නයකට පිළිතුරු ලියමින් ඉන්නේ. මම දැන් ආහාර ගනිමින් ඉන්නේ. ඒ විදිහට හිතමින් කටයුතු කිරීම තමයි එළඹ සිටි සිහිය කියලා කියන්නේ. යහපත් කල්පනාව, සතිය, හරි වැරදි දැක කටයුතු කිරීම, මතක ශක්තිය. ඊළඟට සුචිකම්ම පිරිසිදුව කටයුතු කිරීම, කයින් වචනෙන් හා සිතින් නිදොස් දේ කිරීම, පව්කම් අකුසල් නොකොට පින්කම් කුසල් කිරීම,
තමයි සුචිකම්ම කියලා කියන්නේ. පිරිසිදුව කටයුතු කිරීම. සුචිකම්ම. ඉගෙන ගැනීමේ කටයුතුත් පිරිසිදුව කරන්නට ඕන. යම්කිසි ව්‍යාපාරයක් වෙන්න පුළුවන්, යම්කිසි දෙයක් කරනකොට හොඳට පිරිසිදුව ඒ දේ කරන්නට ඕන. එතකොට තමයි ඕනෑම කෙනෙක් කැමති වෙන්නේ. අපිරිසිදුව ජරාජීර්ණ වෙලා එහෙම තියෙන වෙළඳ සැලකට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන ආයතනයකට එහෙම එන්න කවුරුත් කැමති නැහැ. එහෙනම් පිරිසිදුකම කියන එක අනිවාර්යෙන් තියෙන්නට ඕන. සුචිකම්ම බලන්න ඔබට දියුණු වීම සඳහා, යසස කීර්තිය වැඩි වීම සඳහා පාසලේදීත් හොඳට පිළිවෙලකට එහෙම ඉන්න දරුවන්ට ගුරුවරුනුත් වැඩි කැමැත්තක් දක්වනවා. කවුරුත් හොඳයි කියලා කියනවා. දෙමව්පියනුත් හොඳයි කියනවා. ගමේ තොටේ මඟ තොටදීත් ඕන කෙනෙක් හොඳයි කියලා කියනවා. ඥාතීන්, හිතවතුන් ඒ අයත් එහෙම කියනවා. පිරිසිදුව කටයුතු කිරීම එහෙනම් ඔබ ගැන හැමෝම කතා කරන්න හේතුවක් වෙනවා. කයින් වචනයෙන් හා සිතින් නිදොස් දේ කිරීම සුචිකම්ම කියන එකෙන් කියවෙනවා. පව්කම් අකුසල් නොකිරීම. නිසම්මකාරී නුවණින් පිරික්සා සිතා විමසා කටයුතු කිරීම. නිසම්මකාරී ගුණය. රෝග නිදානී විමසා පිළියම් කරන වෙදදුරකු මෙන් ක්‍රියා කිරීම. දොස් නිදොස් සොයා බලා නිදොස් දේ කිරීම තමයි නිසම්මකාරී කියලා කියන්නේ. නිසම්මකාරී නුවණින් පිරික්සා බලලා යම්කිසි දෙයක් කරන්න කලින් මම මේක කරන්නේ කොහොමද? මම මේක කරන්න ඕන දෙයක්ද? මම මේක කොයි විදිහටද කරන්නේ? ඒ විදිහට සිදු කිරීම තමයි නිසම්මකාරී ගුණය කියලා කියන්නේ. නිසම්මකාරී ගුණය කියලා කියන්නේ. හොඳයි, තවත් ප්‍රශ්නයක් තියෙනවා. උට්ටානවතෝ සතිමතෝ සුචිකම්මස්ස නිසම්මකාරිනෝ ඉහත දක්වන ලද්දේ ධම්මපද ගාථාවක මුල් පද දෙකකි. එහි නිසම්මකාරිනෝ යනුවෙන් දක්වන්නේ, නිසම්මකාරිනෝ කියන එකෙන් දක්වන්නේ උත්සාහවත් විය යුතු බවය, නුවණින් පිරික්සා විමසා බලා කටයුතු කළ යුතු බවය, කය වචනයෙන් හික්මිය යුතු බවය, යහපත් ක්‍රියාවන්හි නිරත වෙමින් හැසිරීම නිරත වෙමින් දැහැමිව ජීවත් විය යුතු බවය කියන අදහස්. උට්ටානවතෝ සතිමතෝ සුචිකම්මස්ස නිසම්මකාරිනෝ කියන එකෙන් කියන්නේ මොකක්ද? නිසම්මකාරිනෝ කියන්නේ නුවණින් විමසා පිරික්සා බලා කටයුතු කිරීම. නුවණින් විමසා බලා පිරික්සා කටයුතු කිරීම කියන පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. උට්ටහනවතෝ සතිමතෝ සුචිකම්මස්ස නිසම්මකාරිනෝ ඉහත දක්වන ලද්දේ ධම්මපද ගාථාවක මුල් පද දෙකකි. එහි නිසම්මකාරිනෝ යනුවෙන් දක්වන්නේ උත්සාහවත් විය යුතු බවය, නුවණින් පිරික්සා විමසා බලා කටයුතු කළ යුතු බවය, කය වචනයෙන් හික්මිය යුතු බවය, යහපත් ක්‍රියාවන්හි නිරත වෙමින් දැහැමිව ජීවත් විය යුතු බවය, නුවණින් පිරික්සා විමසා බලා කටයුතු කළ යුතු බව තමයි ඒ ගාථාවේ පදයෙන් සඳහන් වෙන්නේ. සංයත දමනය වීම, සංයත බව, හික්මීම, සීලෙන් කය වචනයේ හික්මවීම, සමාධියෙන් සිත හික්මවීම, එම ගුණ ධර්මයන්හි පිහිටා කටයුතු කිරීම. දමනය වීම, සංයත බව, හික්මීම, සීලෙන් කය වචනයේ හික්මවා ගැනීම, සමාධියෙන් සිත හික්මවා ගැනීම කියන මේ වගේ ගුණයන් තමයි සංයත කියන එකෙන් අදහස් කරනු ලබන්නේ. ධම්මජීවී දැහැමිව ජීවත් වීම, සම්මා ආජීවය, යහපත් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දැක්වෙන සම්මා ආජීව කියන අංගය. මිත්‍යා දිවි පැවැත්මෙන් තොරව ගොවිතැන් වෙළඳාම් ආදී යහපත් ජීවිකාවලින් පසුවීම, යහපත් වූ ජීවනෝපායන් අනුගමනය කිරීම. නීති විරෝධී අයුරින් උපයාගෙන දිවි නොගෙවීම. හත්වෙනි කාරණේ අප්‍රමාදය ප්‍රමාද නොවීම, ජීවිතයේ අභිවෘද්ධියට දියුණුවට හානිකර දේ නොකිරීම, ජීවිතය ආපස්සට ගෙන යන ක්‍රියාවලින් වැළකී ජීවිතයේ ඉදිරියට ගෙන යන ක්‍රියාවන්හි නිරත වීම තමයි අප්‍රමාදී බව කියලා කියන්නේ. මේ ගාථා ධර්මයේදී පළමුව සඳහන් කළ පරිදි උසස් පිළිවෙතින් පිරිහි ධනයේද උපයා නොගෙන පසුතැවිලි වන්නවුන් මෙන්ම දෙවනුව සඳහන් කළ පරිදි මොකක්ද මේ කියන්නේ? පළමුව සඳහන් කළ පරිදි උසස් පිළිවෙත් වලින් පිරිහිලා ධනය උපයා ගන්නේ නැතිව පසුතැවිලි වෙනවා වගේම
දෙවනුව සඳහන් කරපු උත්සාහය පෙරටු කරගත් යහපත් හැසිරීම නිසා පසුව ජීවිතය දෙස ආපසු හැරී බලලා උපයාගත් ධනයත් කීර්ති ප්‍රශංසාවනුත් දැනගෙන දැකලා සතුටටපත් වෙන අයත් ඉන්නවා. මේ දෙයාකාරයේම පුද්ගලයන් ගැන ඔබ අසා ඇතුවාට සැක නැත. ඔබ අහලා තියෙනවා. ඔබට ඕනතරම් මේ වගේ අය හමු වෙලා තියෙනටත් පුළුවන්කම තියෙනවා. ඒ වගේ අයව හමු වෙලා තියෙනටත් පුළුවන්කම තියෙනවා. මේ දෙයාකාරයේම පුද්ගලයන් ගැන ඔබ අසා නැතුවාට සැක නැත. මෙහි මුල් ගාථා යුගලයෙන් පිරිහීමට පත්ව දුක්වන්නෙකු ගැන කියයි. දෙවැන්න දියුණුවට පත්ව සතුටු වන්නෙකු ගැන කියයි. පළවෙනි ගාථා දෙකින් කියන්නේ මුල් ගාථා යුගලයෙන් යුගලය කියලා කියන්නේ දෙක කියන එකනේ. ඉතින් පිරිහීමට පත් වෙලා දුකට පත් වෙන කෙනෙක් ගැන කියවෙනවා. දෙවෙනි එකකින් කියවෙන්නේ දියුණුවට පත් වෙලා සතුටු වෙන කෙනෙක් ගැන. දියුණුවට පත්වීමට හේතු වෙන කරුණු. යහපත් අනාගතයකට පියමන් කරන දරුවන් වශයෙන් අප සිහි තබා ගත යුත්තේ මොකක්ද? අපගේ ජීවිතයේ පරාජයන් මෙන්ම ජයග්‍රහණයන්ද අපගේම ක්‍රියාකාරකම් මත රැඳී පවතින බව. අපේ ජීවිතයේ ජයග්‍රහණයි පසුතැවීම එහෙම නැත්නම් පරාජයට පත්වීම ඔක්කොම සිද්ධ වෙන්නේ අපි නිසාමයි. මතු පසුතැවිල්ල මෙන්ම සතුටු වීමද අපගේම හැසිරීම අනුව සිදුවන බව අපි තේරුම් ගන්නට ඕනේ. එහෙම තේරුම් ගත්තොත් ඔබට ශක්තිමත් දරුවෙක් විදිහට වටින දරුවෙක් බවට පත් වෙන්නට පුළුවන්කම තියෙනවා. කෙටි ප්‍රශ්න කිහිපයක් අපි බලමු. ඊට පස්සේ පාඩම සාකච්ඡා කිරීම නිමාවට පත් කරනවා. අනුමාන කෙටි ප්‍රශ්න. ජීවිතයේ මගහැරී ගිය දේ පිළිබඳ සිතමින් පසුතැවිලි වන පුද්ගලයන් බුදුරජාණන් වහන්සේ විසින් සමාන කොට ඇත්තේ උපමා කරලා තියෙන්නේ කාටද? ජීවිතයේ මගහැරී ගිය දේ පිළිබඳ සිතමින් පසුතැවිලි වන පුද්ගලයන් බුදුරජාණන් වහන්සේ විසින් සමාන කරලා තියෙන්නේ සිඳී ගිය පොකුණු තෙර පසුතැවුන වියපත් කොස්වාලිහිනියෙකුට තමයි දක්වලා තියෙන්නේ, උපමා කරලා තියෙන්නේ. ඊළඟට අපි බලමු මොකක්ද ඊළඟට තියෙන්නේ කියලා. තරුණ ජීවිත පිරිහීමට පත්වන හේතු දෙකක් ලියන්න. තරුණ ජීවිත පිරිහීමට පත්වෙන හේතු දෙකක්. පාප මිත්‍ර ආශ්‍රය, නුසුදුසු පුරුදු ඇති කර ගැනීම. තවත් කෙටි ප්‍රශ්නයක්. උතුම් වූ ගුණධර්මයන් සම්පූර්ණ කිරීමද නොකොට තරුණයෙකු ලෙස තම හැකියාව යොදවා ධනය උපයා ගැනීමේද නිරත නොවී කෙලිදෙලින් ජීවත් වන්නෝ බුදුරජාණන් වහන්සේ විසින් උපමානුසාරීන් පෙන්වා දෙන්නේ කෙසේද? දුන්නින් විදින ලද ඊතලය වේගයෙන් ගොස් වනී වැටි දිරාපත්ව යන්නක් මෙන්. එහෙම තමයි බුදුරජාණන් වහන්සේ උපමා කරන්නේ. දුන්නෙන් විදින ලද ඊතලයේ වේගයෙන් ගොස් වනයේ වැටිලා දිරාපත්ව යනවා වගේ තරුණ ජීවිතේ ඉක්මනින්ම විනාශයට පත් වෙලා දිරාපත් වෙලා යනවා කියන එක. යෞවන මදේ යනු කුමක්ද? පාඩමේ හමු වුණා. මොකක්ද? යෝන් බව නිසා යම් ආඩම්බරකමක්, අහංකාරකමක්, මත් වූ බවක්, මානයක්, උන්මාදයක්, ප්‍රසිද්ධියට කැමතිවීමක් වේ නම් එය යෞවන මදයයි. යෝන් බව කියලා යෞවන කාලයේදී ආඩම්බරකමක් ඇති වෙනවා, අහංකාරකමක් ඇති වෙනවා, මත් වූ බවක් ඇති වෙනවා, මානයක් ඇති වෙනවා, උන්මාදයක් ඇති වෙනවා, ප්‍රසිද්ධියට කැමතිවීමක් ඇති වෙනවා. අන්න ඒකට කියනවා යෞවන මදය කියලා. පුද්ගලයෙකුගේ යසස් වර්ධනය යනු කුමක්ද? යසස් වර්ධනය වෙනවා කියලා. යසෝභිවර්ධති කියලා කියන්නේ පුද්ගලයෙකුගේ ධන ධාන්‍ය වැනි භෝග සම්පත් වැඩි දියුණු වීම හා කීර්ති ප්‍රශංසාවන් වැඩි දියුණු වීම තමයි යසෝභිවර්ධති කියලා කියන්නේ. යසස වර්ධනය වෙනවා කියලා කියන්නේ. හොඳයි, අපි මේ පාඩමේදී ගොඩක් දේවල් ඉගෙන ගත්තා. තවත් කෙටි ප්‍රශ්නයක් තියෙනවා. අපි බලමු පුද්ගලයෙක් තුළ යසස වර්ධනය වීම සඳහා දියුණු කළ යුතු ගුණධර්ම දෙකක් ලියන්න. පුද්ගලයෙකුගේ යසස වර්ධනය වීම සඳහා ඇති කර ගන්නට ඕන ගුණධර්ම දෙකක්. උත්හානවත උත්සාහය, අපමත්ත අප්‍රමාදය ප්‍රමාදී
නොවී කටයුතු කිරීම කියන ගුණයන් යසස කීර්තිය වැඩවීම සඳහා හේතු වෙන ගුණධර්ම දෙකක්. අපි මේ පාඩමේදී ගුණධර්ම 7ක් ඉගෙන ගත්තා. හොඳයි. සාරාංශය කියන කොටසේදී උසස් ගුණධම් නොපුරා ධනේත උපයා නොගන්නා තරුණයාට සිදුවන්නේ පසුව පසුතැවීමටය තමාගේම නුසුදුසු පැවතුම් ගැන සිතමින් දුක් විඳීමට. ඒක තමයි අචරිත්වා බ්‍රහ්මචර්යයන් අලද්දා යොබ්බනේ දනං කියන ගාථාවෙන් අපි ඉගෙන ගත්තේ. උසස් ගුණධම්ද සපුරන උත්සාහය පෙරටු කොටගෙන ක්‍රියා කරන්නා තුල ධන ධාන්‍ය ආදී සම්පත් වැඩෙයි, ඔහුගේ කීර්තියද පැතිරේ කියන කාරණේ තමයි අපි මේ පාඩමේදී දිගින් දිගට උදාහරණ සහිතව උපමාත් එක්ක ඉගෙන ගත්තේ. හොඳයි. සාමාන්‍ය පෙළ බුද්ධ ධර්මයේ ප්‍රශ්න පත්‍රයේ සාර්ථකව සමත් වෙන්නට, ප්‍රශ්න පත්‍රයේ සඳහා සාර්ථකව මුහුණ දෙන්නට අවශ්‍ය දැනුම ඇති කරගන්නට මේ සාකච්ඡාවන් ඔබට වැදගත් වේවි. ප්‍රශ්නෝත්තර කිහිපයක්ම අපි අද දවසේදී කතා කළා. සම්පූර්ණ පාඩම කතා කළා. පාඩමේ තියෙන විශේෂ දේවල් සියල්ලක් ගැනම අවධානය යොමු කරමින් කතා කළා. සඳුදා දවසේදී මේ විදිහේ සාකච්ඡාවක් පැවැත්වෙනවා. ඒ වගේම අඟහරුවාදා දවසේදී අපි මේ විදිහට සාකච්ඡාවක් පවත්වනවා. සාමාන්‍ය පෙළ විභාගයේ පැවැත්වෙන්නට ප්‍රථමයෙන් සියලුම පාඩම් වලට අදාළ සාකච්ඡා කළ යුතු, දැනගත යුතු, හඳුනාගත යුතු, අවබෝධ කරගත යුතු සියලු කොටස් සාකච්ඡා කරන්නට අපි අදහස් කරනවා. එහෙමනම් පිරිවෙන දහම් පාසල අපගේ සියලු සම්බන්ධතා සමගින් දෙකටම රැඳී සිටිමින් විභාගයේ සඳහා අවශ්‍ය දැනුම ලබා ගන්නට, බුද්ධ ධර්මයේ විෂය ඉතාමත් හොඳින් සමත් වෙන්නට, ධර්ම අවබෝධය පිළිබඳව බුද්ධ ධර්මයේ පිළිබඳව අවබෝධයෙන් යුක්තවම ප්‍රශ්න පත්‍රයේ සඳහා මුහුණ දෙන්නට සූදානම් වෙන්නට අපිත් සමග එකතු වෙන්නට කියලා ඔබට මතක් කරන ගමන් අද දවසේ සාකච්ඡාවෙන් සමුගන්නටයි සූදානම් වෙන්නේ. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.